ලංකාවේ ජනප්‍රියම ගායකයා ලෙසින් රස සිහසුනේ කිරුළු දරන්නේ. කපුගේ ගුණදාස කපුගේ. Warmest congratulations, I'm sure, to Gunadasa Kapuge, most popular male singer. අපි පොඩ්ඩක් කතා කරමුද කපු? ඔව්. කතා කරගන්න පුළුවන්. කතා කරන්න බැරි තරම් සතුටක් ඇති වුණා. මට ඒක දැනුණා. අර ගැහෙන හඬ මට දැන් ඇහෙනවා. කපු මොකද හිතෙන්නේ දැන් ඇත්තටම? හිතෙන්නේ මා සමග රස කියන තාමත් ඉන්නවා කියලා. ඇයි තාමත් ඉන්නවා කියන්නේ? දාලා ගියාද? නෑ. ඒ කියන්නේ තාම මගේ ගීතවලට මා ගායන ගීතවලට ප්‍රිය කරන රස රසිකාවන් තාමත් මා අතරේ ඉන්නවා කියන එක මට හොඳටම සාක්ෂාත් කරනවා. හොඳයි, එතකොට කපු මේ වගේ සංගීත සම්මාන උළෙලක් පැවැත්වීම පිළිබඳව අද දිවයිනේ සිටින ජනප්‍රියම ගායකයා හැටියට ඔබට මොකක්ද හිතෙන්නේ? මා හිතන්නේ රස අනුග්‍රහයෙන් පැවැත්වුණු මේ උළෙල මා හිතන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මේ සංගීත ගායක ගායිකාවන් සඳහා එතකොට සංගීත අධ්‍යක්ෂකවරුන් ගීත රචකයින් රචකාවියන් සඳහා පැවැත්වුණු උළෙලක්. මා හිතන්නේ මෙය ඉතාම වැදගත් දෙයක් අපේ ආණ්ඩුවට තේරෙන්න. හොඳයි. ඒ කතාවලටත් සෑහෙන ජනප්‍රියත්වයක් ලැබෙනවා. විශේෂයෙන්ම ආණ්ඩුව ගැන කතා කරනකොට විරුද්ධව හරි පක්ෂව හරි ජනප්‍රිය වෙනවා. හොඳයි. එහෙමනම් ඔබට තව තවත් ඉදිරියටත් තව තවත් රසික රසිකාවියන් පිනවමින් ගීත ගායනය කරන්නට වාසනා ගුණය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. ජනප්‍රියම ගායකයා ගුණදාස කපුගේ.